හරි අපි දැන් අපේ power amp board එක පාස් කරගෙන ඉවරයි. මේක තමයි අපේ YATEC amp 104 stereo power amp board එක. මේකේ watt 450ක output එකක් තියෙන stereo power amp එකක්. ඒ කියන්නේ එක පැත්තකට watt 225 ගානේ දෙපැත්තම output එක watt 450ක් තියෙන්නේ. මේකේ signal input එක තියෙන්නේ මෙතන. speaker output එක තියෙන්නේ මෙතන. මේකේ dual AC supply එක තියෙන්නේ මෙතන. මේකට සාමාන්‍යයෙන් volt 28 ඉඳලා volt 45 වගේ වෙනකන් transformer එකකින් dual supply එකක් දෙන්න ඕනි. මේකේ maximum output එක ගන්න නම් volt 45 ampere 8ක ampere 10ක වගේ transformer එකක් පාවිච්චි කරන්න ඕනි. මේකේ තියෙන විශේෂත්වය තමයි මේකේ onboard power supply එකත් onboard stereo speaker protection එකත් මේකේ මේ board එකේම තියෙනවා. ඒ වගේම මේක ඊටාම කුඩා board එකක්. මේකේ දිග තියෙන අඟල් 8.5ක් වගේ පළල තියෙන අඟල් 6.5ක් වගේ. ඒ නිසා ඔයගලන්ට වෙනද පළේ ගන්න තියෙන ඕනි පොඩි මේ amp casing එක කරුණත් මේ amp එක හයි කරගන්න පුළුවන්. මේක transistor 8කින් සමන්විත power amp එකක්. මේක අපි පාවිච්චි කරලා තියෙන්නේ TIP 35C TIP 36C කියන transistor. මේ පැත්ත L පැත්ත, මේ පැත්ත R පැත්ත. එක පැත්තකට transistor 4 ගානේ, දෙපැත්තටම transistor 8ක් තියෙන්නේ. මේකේ මේ TIP 35C transistor සහ TIP 36C transistor වලට වගේම ඔයගලන්ට 5200 1943 කියන transistor වර්ග දෙකක් මේකටම පාවිච්චි කරන්න පුළුවන් ඔයගලන්ට අවශ්‍ය නම්. එහෙම පාවිච්චි කරනවා නම් TIP 35C වෙනුවට 5200 transistor එකත්, TIP 36C වෙනුවට 1943 transistor එකත් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් output එක power එකේ කිසිම වෙනසක් නැහැ. transistor වර්ග දෙකෙන් කොයික පාවිච්චි කරත් එකම output එක තමයි තියෙන්නේ. එතකොට මේකේ මෙතන driver transistor 8ක් තියෙනවා. එක පැත්තකට 4 ගානේ. මේ driver transistor වලට අපි පොඩි heat sink හයි කරගෙන තියෙනවා. නමුත් මේ driver transistor වලට heat sink අත්‍යවශ්‍යම නැහැ. තර පොඩි ප්‍රමාණයකින් තමයි රත් වෙන්නේ. අත්‍යවශ්‍ය නැහැ. අපි උනත් සමහරලාට heat sink නොදාන අවස්ථා තියෙනවා.
නමුත් දාන එක වඩා හොඳයි. ඩ්‍රයිවර් ට්‍රාන්සිස්ටර් වලට හීට් සින්ක් දානවා නම් අනිවාර්යයෙන්ම මේවා එකිනෙක මෙහෙම එකිනෙක මේවා අතර ගෑවෙන්නේ නැති වෙන්න සහ මේ ළඟ තියෙන මේ අනිත් උපාංගවල මේ හීට් සින්ක් එක නොගෑවෙන විදිහට තියෙන්න ඕනි. ඒ කියන්නේ මේ හීට් සින්ක් එක වෙන වෙනම තියෙන්න ඕනි. මේ අනිත් උපාංගවල ගෑවෙන්නේ නැති වෙන වගේම මේවා මේ හීට් සින්ක් එකිනෙක ගෑවෙන්නේ නැති පරතරයකින් තියෙන්න ඕනි. මොකද මේ ඩ්‍රයිවර් ට්‍රාන්සිස්ටර් වල හීට් සින්ක් ප්ලේට් එකට වෝල්ටේජ් එක එනවා. කියන්නේ කරන්ට් සප්ලයි එක එනවා. මේවා එකිනෙක ගෑවුනොත් ෂෝට් වෙනවා. ඒ වගේම මෙතන මේ සිග්නල් ඉන්පුට් එකේ ගේන් එක වැඩි කර ගැනීම සඳහා TL071 කියන ඔප් ඇම්ප් IC දෙකක් දෙපැත්තට මේක ගානේ පාවිච්චි කරලා තියෙනවා. මෙන්න මේ TL071 IC එක ගැන ටිකක් කතා කරන්න ඕනි. මේ වෙළඳපොලේ ගන්න තියෙන ගොඩක් මේ TL071 IC වැඩ කරන්නේ නැති මට්ටමේ තමයි තියෙන්නේ. ඒ හින්දා ඕගොල්ලන් IC අපේ නෙවෙයි නම් මිලදී ගන්නේ. මම රෙකමන්ඩ් කරන්නේ මේ TL071 IC දෙක වෙනුවට ඕගොල්ලන් UA741 කියන IC දෙකක් මේ දෙකට පාවිච්චි කරන්න. ඒ වගේම IC බේස් පාවිච්චි කරන්න. මොකද මේ TL071 IC වෙළඳපොලේ ගොඩක් ඒ වගේ ප්‍රශ්න තියෙන නිසා. ඒ වගේම පවර් එකටත් ෆියුස් 4ක් අපි පාවිච්චි කරලා තියෙනවා. පවර් වලට පාවිච්චි කරලා තියෙන ඇම්පියර් 5 ෆියුස් දෙකක්. ස්පීකර් වලට පාවිච්චි කරලා තියෙන ඇම්පියර් 3 ෆියුස් දෙකක්. එතකොට මේකේ ස්පීකර් ප්‍රොටෙක්ෂන් එකෙන් කාර්යයන් දෙකක් වෙන්නේ. එකක් soft start protection එක, අනිත් එක DC protection එක. අපි ඒක ඉස්සරහදී කතා කරමු. එහෙනම් අපි මේකට මේ කනෙක්ෂන් ටික දීලා බෝඩ් එකේ ඉතුරු ටෙස්ටිං ටික කරලා අපි මේ සිග්නල් ඉන්පුට් එකක් දීලා බෝඩ් එක චෙක් කරලා බලමු. හරි, අපි දැන් AMP බෝඩ් එකට වයර් කනෙක්ෂන් ටික පාස් කරගෙන ඉවරයි. මම මෙන්න මෙතන මේ ඩුවල් AC ඉන්පුට් එක මෙන්න මේ ට්‍රාන්ස්ෆෝමර් එක හරහා වෝල්ට් 45ක ඩුවල් AC ඉන්පුට් එකක් මෙන්න මේ 5 ampere fuse දෙකක් හරහා ලබා දීලා තියෙනවා. මෙන්න මේ 5 ampere fuse දෙකක් හරහා ලබා දෙන්න එක මේ වඩාත්ම වැදගත්. මොකද අපේ මේ AMP බෝඩ් එකේ මෙතන පවර් එකට fuse දෙකක් තිබුණත් මේ fuse දෙක තියෙන්නේ DC වලින් පස්සේ. කියන්නේ මේ DC කනෙක්ෂන් එකෙන් පස්සේ තමයි මේ fuse දෙක දාලා තියෙන්නේ. ඒ නිසා මොනවාරි වෙලා මේ කැප් දෙකේ හෝ මෙතන තියෙන මේ රෙක්ටිෆයර් හතරේ හෝ මොනවාරි ෂෝට් එකක් වුණොත් එහෙම අපේ මේ ඔන්බෝඩ් තියෙන ෆියුස් දෙක යන්නේ නැහැ. එහෙම වුණොත් ඔයාලගේ ට්‍රාන්ස්ෆෝමර් එකට හානියක් වෙන්න පුළුවන්. මේ කැප් දෙකේ හෝ මේ රෙක්ටිෆයර් හතරේ මොනවාරි ෂෝට් එකක් වුණොත්. ඒ නිසා ඔයාලගේ ට්‍රාන්ස්ෆෝමර් එක බේරගන්න මේ වගේ ෆියුස් දෙකක් හරහා AMP බෝඩ් එකට මේ පවර් ලබා දෙන එක වඩාත්ම වැදගත්. එතකොට ඒ වගේම අපි මේකේ ඊළඟ කනෙක්ෂන් ටික මේ ස්පීකර් කනෙක්ෂන් එක මෙන්න මෙතනින් අපි අවුට්පුට් එක මේ වගේ ස්පීකර් කනෙක්ටර් එකකට පාස් කරගෙන තියෙනවා. නමුත් අපි තාම ස්පීකර් කනෙක්ට් කරගෙන නැහැ. ඊළඟට මේ AMP එකට සිග්නල් ඉන්පුට් කරන්න තියෙන්නේ මෙන්න මෙතනින්. මෙන්න මේ වයර් තුන හරහා අපි සිග්නල් ඉන්පුට් කරලා දිනවා. අපි මේ AMP එකට සිග්නල් ඉන්පුට් කරලා තියෙන්නේ අපේ මෙන්න මේ PR203 කියන මෙන්න මේ ප්‍රියැම්ප් එක හරහා තමයි අපි සිග්නල් ඉන්පුට් කරේ. අපි මේකට දැන් පවර් දෙන්න කලින් තව පොඩි චෙකින් වගේක් කරන්න තියෙනවා. අපි ඒ ටිකත් කරලා ඉවරලා පවර් දෙන එක වඩාත් හොඳයි. අපි පවර් දෙන්න කලින් මෙන්න මේ මයිකා ප්ලේට් එක හීට් සින්ක් එකට හරියට අහු වෙලා තියෙනවද, මේ ට්‍රාන්සිස්ටර් එකක් හරි හීට් සින්ක් එකට ෂෝට් වෙලා තියෙනවද කියලා බලලා ඉරලා පවර් දෙන එක වඩාත් යෝග්‍යයි. අපි ඉස්සලාම මල්ටිමීටර් එකේ ෂෝට් සර්කිට් බලන බසර් එකට මල්ටිමීටර් එක දාගමු. ඊළඟට මල්ටිමීටර් එක ප්‍රෝබ් එකක් මෙහෙම හීට් සින්ක් එකට තියාගෙන මේ ට්‍රාන්සිස්ටර් වල මැද පින් එකට මෙහෙම තියලා ට්‍රාන්සිස්ටර් අටම චෙක් කරමු. එකක් හරි හීට් සින්ක් එකට ෂෝට් වෙලා තියෙනවද කියලා බලමු. නෑ, එක පින් එකක්වත් මේ හීට් සින්ක් එකට ෂෝට් වෙලා නෑ. ඒ කියන්නේ මයිකා ප්ලේට් එක හරියට අහු වෙලා තියෙනවා. හරි, අපි එහෙනම් මේකට පවර් දීලා බලමු. අපි තාම ස්පීකර් කනෙක්ෂන් එක දීලා නැහැ. ස්පීකර් කනෙක්ෂන් එක දෙන්න කලින් මෙහෙම අපි පවර් දීලා බලමු. ඒ වගේම අපි මෙතන හීට් සින්ක් එකට 12 වෝල්ට් කූලින් ෆෑන් එකක් දාලා තියෙනවා. හීට් සින්ක් එකට කූලින් ෆෑන් එකක් දාන එක ඉතාම වැදගත්. අපි පවර් දීලා බලමු. මෙතන මේ ස්පීකර් ප්‍රොටෙක්ෂන් එකේ කාර්යයන් දෙකක් වෙන්නේ. එකක් soft start protection එක, අනිත් එක DC protection එක. එතකොට මේකේ DC protection එකේදී වෙන්නේ ඔයගලන්ගේ ස්පීකර් වලට මේ AMP එක කරා මොන හරි කරන්ට් එකක් ගියොත් එහෙම ඔයගලන්ගේ ස්පීකර් වලට හානියක් වෙන්න පුළුවන්. අන්න ඒ හානිය වළක්ව ගන්න AMP එක කරා මොන හරි කරන්ට් එකක් ආවොත්, ඒ කියන්නේ ධන කරන්ට් එකක් හෝ ඍණ කරන්ට් එකක් ආවොත්, ඒ කියන්නේ මේ AMP එකට මයිනස් වෝල්ටේජ් එකකුත් වෙනවා, ප්ලස් වෝල්ටේජ් එකකුත් වෙනවා. මයිනස් වෝල්ටේජ් එක ආවත් ස්පීකර් පිච්චෙනවා,
ප්ලස් වෝල්ටේජ් එක ආවත් ස්පීකර් පිච්ච යනවා. ඒ නිසා ඒ දෙකෙන් වලක්ක ගන්න ඕනි ස්පීකර්. ඒක බේර ගන්න තමයි මෙතන මේ රිලේ එකක් දාලා ස්පීකර් ප්‍රොටෙක්ෂන් එකක් හදලා තියෙන්නේ. එතකොට මේකෙන් මේ අපේ ඇම්ප් සයිඩ් එකේ මොන හරි DC කරන්ට් එකක් ආවොත් එහෙම ඒක ප්‍රොටෙක්ට් කරගන්නවා. ඔයාගේ ස්පීකර් එක බේර ගන්න පුළුවන්. අනිත් එක තමයි soft start කියන්නේ. soft start කියන්නේ ඕගලන්ගේ මේ ඇම්ප් එක ඔන් කරාට පස්සේ ඇම්ප් එක ස්පීකර් සඳහා කනෙක්ෂන් එක ලබා දෙන්නේ ටිකක් වෙලා ගිහිල්ලා ඊළඟට ඒ කියන්නේ අර ස්ටාර්ට් එකේදී මේ සාමාන්‍ය කරන්ට් එකක් ස්පීකර් වලට එන්න පුළුවන්. අන්න ඒක වළක්වා ගන්න පොඩි ඩිලේ එකක් තියලා තමයි ස්පීකර් කනෙක්ෂන් එකට ඇම්ප් එකේ කනෙක්ෂන් එක හදන්නේ. අන්න ඒ දෙක තමයි මේ ස්පීකර් ප්‍රොටෙක්ෂන් එකෙන් වෙන්නේ. ඒ හින්දා ඕගොල්ලන් මොනම වෙලාවකවත් මේ ස්පීකර් වයර් දෙක ෂෝට් කරගන්න එපා. මොකද මේ ස්පීකර් ප්‍රොටෙක්ෂන් එකේ ෂෝට් සර්කිට් ප්‍රොටෙක්ෂන් එකක් නැහැ. නමුත් මෙතන අපි මේ ෆියුස් දෙකක් දාලා තියෙනවා ස්පීකර් ප්‍රොටෙක්ෂන් එකට. ඇම්පියර් 3 ෆියුස් දෙකක්. ඒ ෆියුස් දෙක දාලා තියෙන්නේ වඩා ආරක්ෂාවට. නමුත් ඕගොල්ලන්ගේ අතින් මොන හරි වෙලා ස්පීකර් වයර් දෙක ෂෝට් වුණොත් මේ ෆියුස් දෙක තිබුණත් මේ ට්‍රාන්සිස්ටර් යන්න මේ අවස්ථාවක් තියෙනවා. ඒ කියන්නේ ෆියුස් දෙක නොයා ට්‍රාන්සිස්ටර් යන්න අවස්ථාවකුත් තියෙනවා. නමුත් අපි මේ ෆියුස් දෙකක් දාලා තියෙන්නේ වඩා ආරක්ෂාවට. ඒ නිසා මොනම වෙලාවකවත් ස්පීකර් වයර් දෙක ෂෝට් කරගන්න එපා. හරි. අපි එන පව දීලා බලමු. ඉස්සෙල්ලාම අපි බලමු soft start protection එක කොහොමද දෙන්නේ කියලා. මේ මෙතන LED දෙකක් තියෙනවා. LED දෙකෙන් මේක රතු පාට LED එක, power LED එක, මේ කොළ පාට LED එක ස්පීකර් ප්‍රොටෙක්ෂන් LED එක. අපි පව දීලා ටිකක් වෙලා ගියාට තමයි පස්සේ තමයි ස්පීකර් කනෙක්ෂන් එක ඇම්ප් එකත් එක්ක කනෙක්ට් වෙන්නේ. අපි බලමු මේ ඩිලේ එක වැඩ කරනවා කියලා. හරි. ටිකක් වෙලා ගිහලා තමයි කොළ පාට LED එක පත් වෙන්නේ. ඒ කියන්නේ ස්පීකර් ප්‍රොටෙක්ෂන් එකේ soft start protection එක හරියට වැඩ කරනවා. ඩිලේ එක වැඩ කරනවා. දැන් මේ කොළ පාට LED එක පත් වෙනවා කියන්නේ ඇම්ප් එක ඕකේ. ඒ කියන්නේ ඇම්ප් එකේ ප්‍රශ්නයක් නැහැ කියන එක තමයි කොළ පාට LED එක පත් වෙන එකෙන් කියන්නේ. ඇම්ප් එකේ මොනවා හරි ප්‍රශ්නයක් තිබුණොත් මේ කොළ පාට LED එක පත් වෙන්නේ නැහැ. දැන් ඇම්ප් එක වැඩ කරනවා. නමුත් අපි කොයිකටත් තව චෙකින් වගේක් තියෙනවා. ඒ ටික කරලා ඉවරලා ස්පීකර් කනෙක්ෂන් එක දෙන එක වඩා හොඳයි. මම ඉස්සල්ලාම බලනවා මේ ඇම්ප් එකට AC වෝල්ටේජ් එක කීයක් යනවාද කියලා. ඒකට මම මල්ටිමීටර් එකේ AC රේන්ජ් එකට දාගෙන බලනවා ඒ දෙපැත්තෙම සප්ලයි එක හරියට එනවාද කියලා. අපි බලමු AC වෝල්ටේජ් එක කීයක් යනවාද කියලා. මේ පැත්තට එනවා 43.1.5ක් වගේ. මේ පැත්තට 43.2යි 43.1.7යි. ඔව් දෙපැත්තටම වෝල්ට් 43.3 වගේ එනවා. ඒ කියන්නේ මම මේකට දීලා තියෙන වෝල්ට් 45ක ට්‍රාන්ස්ෆෝමර් එකකින් දෙපැත්තටම වෝල්ට් 43 එනවා. ඒ කියන්නේ AC වෝල්ටේජ් එක හරියට එනවා. අපි බලමු දැන් DC වෝල්ටේජ් එකත් ඇම්ප් එකේ හරියට තියෙනවද කියලා. අපි ඒකට DC රේන්ජ් එකට මල්ටිමීටර් එක දාගෙන බලනවා DC වෝල්ටේජ් එකත් හරියට තියෙනවද කියලා. ධන වෝල්ටේජ් එක වෝල්ට් 57.8.9ක් තියෙනවා. ඍණ වෝල්ටේජ් එක වෝල්ට් 57.9යි 8යි 3යි ඔය වගේ තියෙන. කියන්නේ වෝල්ට් 57ක් වගේ ධන 57.8යි ඍණ 57.9යි. ඒ කියන්නේ DC වෝල්ටේජ් එකත් හරියට තියෙනවා. දැන් කරන්ට් සප්ලයි එක හරියට තියෙනවා. ඒ වගේම මෙතන මේ TL071 IC දෙකක් තියෙනවා. ඒ IC දෙක වැඩ කරන්නේ ඩුවල් සප්ලයි වෝල්ට් 15ක කරන්ට් එකකින්. ඒකට තමයි මෙතන මේ සෙනර් ඩයෝඩ් හතරක් දාගෙන තියෙන්නේ. අපි කොයිකටත් මේ සෙනර් ඩයෝඩ් හතරේ නියමිත වෝල්ටේජ් එක ඒ TL071 IC එකට ලැබෙනවද කියලා සෙනර් ඩයෝඩ් වල දෙපැත්තේ වෝල්ටේජ් එක චෙක් කරලා ඉමු. DC වෝල්ටේජ් එක ඍණ 15.4යි ධන 15.3යි ධන 15.3යි ඍණ 15.2. හරි. ඒ කියන්නේ ඒකටත් වෝල්ට් 15ක ඩුවල් සප්ලයි එක හරියට එනවා. දැන් අපි ස්පීකර් කනෙක්ට් කරගන්න පුළුවන්. නමුත් අපි ස්පීකර් කනෙක්ට් කරන්න කලින් කොයිකටත් ස්පීකර් වලට වෝල්ටේජ් එකක් එනවද කියලා බලලා ඉවරලා ස්පීකර් කනෙක්ට් කරගමු. මම ඒකටත් DC රේන්ජ් එකට මල්ටිමීටර් එක දාගෙන ස්පීකර් දෙපැත්තට තියලා බලනවා. වෝල්ට් 0.0.0. ඒ කියන්නේ කිසිම වෝල්ටේජ් එකක් එන්නේ නැහැ. අර රිලේ එකත් ඔන් වෙලා තියෙන්නේ. ඇම්ප් එකෙන් කිසිම වෝල්ටේජ් එකක් එන්නේ නැහැ. මේ පැත්තට අපි බලමු අනිත් පැත්තට කොහොමද කියලා. ඔව් මේ පැත්තට දශමකවත් වෝල්ටේජ් එකක් එන්නේ නැහැ. ඒ කියන්නේ ඇම්ප් එක හොඳටම වැඩ කරනවා. අපි එන ස්පීකර් කනෙක්ෂන් එක දීලා ඉවරලා බලමු ඇම්ප් එක වැඩ කරන්නේ.
හරි අපි දැන් මෙන්න මේ MP3 kit එක කරා අපේ PR203 preamplifier එකට signal input එකක් දීලා ඒ preamp එකේ signal output එක අපේ power amp එකේ signal input එකට මෙන්න මෙතනට දීලා තියෙනවා. නමුත් තවම අපි speaker connection එක දුන්නේ නැහැ. අපි speaker connect කරගන්න කලින් කොයකටත් අපේ speaker දෙකේ කියන්නේ අපේ buffer දෙකේ ohms ගාන හරියට තියනවාද කියලා බලමු. මොකද speaker වල buffer වල මොනවා හරි ප්‍රශ්නයක් තිබ්බොත් මේ power amp එකට හානියක් වෙන්න පුළුවන්. ඒ හින්දා connect කරගන්න කලින් අපි බලමු අපේ බෆල් වල ස්පීකර් වල ප්‍රශ්නයක් තියෙනවද කියලා. ඒකට අපි මේ ස්පීකර් එකේ බෆල් එකේ ohms ගාන චෙක් කරලා ඉමු. මේක තමයි ස්පීකර් වයර් එක. අපි ඒකට මල්ටිමීටර් එක ohms රේන්ජ් එකට දාගෙන අපි බෆල් දෙකේම ohms රේන්ජ් එක කීයක් තියෙනවද කියලා බලමු. ඔව් මේ පැත්තේ තියෙනවා ohms 6.4ක්. අනිත් පැත්තේ ohms 6.4යි. දෙපැත්තම ohms 6.4යි. ඒ කියන්නේ බෆල් එකේ ප්‍රශ්නයක් නැහැ. මේකට දෙන්න පුළුවන් ohms 4 ඉඳලා ohms 8 වෙනකන් ස්පීකර් තමයි කනෙක්ට් කරගන්න පුළුවන්. නමුත් මම වඩාත් රෙකමන්ඩ් කරන්නේ ohms 8 full range ස්පීකර් තමයි මේ amp එකට ගොඩාක් ගැලපෙන්නේ. මොකද අපි Chinese Explode J audio වගේ 4 ohms ස්පීකර් මේකට කනෙක්ට් කරලා බලලා තියෙනවා. amp එක වැඩ කරනවා. නමුත් ඒ J audio සහ Explode 4 ohms ස්පීකර් වලට amp එක ටිකක් රත් වෙනවා වැඩි. ඒ නිසා මම රෙකමන්ඩ් කරන්නේ ohms 8 full range ස්පීකර් තමයි මේ amp එක රෙකමන්ඩ් කරන්නේ. නමුත් අර ස්පීකර් දෙන්න පුළුවන්. හරි එහෙනම් අපි ස්පීකර් කනෙක්ට් කරගෙන චෙක් කරලා බලමු. හරි ස්පීකර් කනෙක්ට් කරගත්තා. අපි එහෙනම් චෙක් කරමු. Molly,